අපි අද ඊඩන් මාමලා ගෙදර යන්නේ ජාඩි දාන්න. මාළු ගත්තා. අපි දැන් ගිහිල්ලා වැඩේ පටන් ගමු. මම අද කාලෙකින් ආවා ඊඩන් මාමලාගේ ගෙවල් පැත්තේ. මෙතන හරි ලස්සන තැනක්. අපි ඊඩන් මාමගෙන් පොඩ්ඩක් මේ ජාඩි වල ඉතිහාස කතාව පොඩ්ඩක් අහලා බලමු. ඊඩන් මාමේ සුබ දවසක්. සුබ දවසක්. බොහොම කාලෙකින් හම්බ වුණේ. අද කෑමට රසට ආසාවට කණ්ඩ ජාඩි දැම්මට ජාඩි වල සුලමුල ඇවිල්ලා ඒ කාලේ ඉතිහාසය ඇටියට මාදැල් වලින් අල්ලපු මාළුව වලට විකුණ ගන්න බැරුව ගිය තත්ත්වයේදී තමයි ඒ වාඩිවල ටැංකි හදලා ටැංකි වලට මාළු ජාඩි දාලා ඒගොල්ලෝ වාරකම් එන කාලෙට මේව අරන් ඇවිල්ලා ගෙවල් වල තියාගෙන භාවිතයට ගන්නේ මාළු හිඟ කාලෙට ගන්න. අන්න ওই විදියට තමයි ජාඩි වල ඉතිහාසය එන්නේ. එතකොට අපි අද ලේ මාළුයි කියන එකට වඩා අපි ටිකක් එහාට ගිය තෝරා අංජිලාවත් අයිත්වේ ඉන්න ඒ මාළුවෙකුගෙන් ඔයගොල්ලන්ට ජාඩි හදන විදිය කියන්නටයි යන්නේ. ඉතින් මේ ඊඩන් මාමා කියන්නේ ප්‍රවීණෙක්. ඊඩන් මාමාගේ ප්‍රවීණත්වයත් එක්ක අපි එහෙනම් කරලා බලමු. මේ ඔයාලට පේනවා ඇති මේ වතුරේ පොඩ්ඩක් ඔප වැටෙන ගතියක් එනවා. ඒ කියන්නේ මේ මාළුවගේ තෙල ටිකක් තියෙනවා. හරිද? ඒක තේරුම් ගන්න. මේ තෙල ටිකක් තියෙන හින්දා තමයි මේකේ ටිකක් එහෙම්ෙන් තෙල් මේකක් වගේ දැන් මේ මාළුවගේ තියෙන්නේ. දැන් මේ වගේ හොඳට මේක වතුරේ දාලා පෙඟුණයින් පස්සේ අපි මේ ලුණු ඉස්සරින් දා ගන්නවා මේකට. හරි? ලුණු ටිකක් දා ගන්නවා. ගොරකත් කෑලි දෙක තුනක් මෙන්න මෙහෙම දා ගන්නවා ගොරකක්. මේක හුඟක් හොඳයි. තවත් පොඩි කෑලි වලට කැපුවා නම් හොඳයි. අවුලක් නැහැ. අර පුළුවන් තරම් උත්සාහ කරන්න අලුත් ගොරක ගන්න. දැන් ඔය වීඩියෝ වල දැකලා ඉවරලා අහපු ප්‍රශ්නේ හින්දා මම අද ඕගොල්ලන්ට මේ කහ ටිකකුත් ගෙනාව දාන්න. ආයි හිතේ ප්‍රශ්නයක් නේ. ඔන්න දැන් අපි වතුර පිටින්මයි මේ දාන්නේ. මේ බලන්න මේ. වතුර පිටින්මයි අපි දාන්නේ. හරි? දානවා මේ ලුණු. මේක කැටලුණු හින්දා පොඩ්ඩක් වතුර පොඩ්ඩක් විතර හිරලා දැම්මට කමක් නැහැ ඉක්මනින් දිය වෙන්න. ආපහු ගොරක ටිකක් දැම්මා. ගොරක ටිකක් දැම්මා. ඊට පස්සේ අපි කහ ටිකකුත් දාගමු. පෙත්තක් දාගත්තා. අනිත් පෙත්තත් මේ පැත්තට දාගත්තා. දැන් මේකට ආයේ ලුණු දාන්න. මේක ටිකක් වැඩිපුර ලුණු දාගමු. මොකද දන්නවද? උඩමනේ. ඒ හින්දා හොඳට ලුණු දිය වෙලා ගියාවේ. බය වෙන්න එපා. ලුණු වැඩි වුණාට කමක් නැහැ. ලුණු මාළුවට අල්ලන ප්‍රමාණය විතරයි අල්ලන්නේ. ඊට වඩා අල්ලන්නේ නැහැ. ඒ ලුණු හැමම තියෙයි. ඒ හින්දා බය වෙන්න ඕනේ නැහැ. අපි ආපහු මේකට ආයේ වතුර ටිකක් පොඩ්ඩක් විතර දාගන්න. ගොරක ටිකක් දාගන්න. හරි. දැන් කහ ටිකක් දාගමු. කහවල තියෙන ඒ පාට ගතිය මාළු කූරියාගේ එනවා. ඒ මොකද අර සාමාන්‍යයෙන් ලුණුයි ගොරකයි දාලා හදන එකේදී ඒ පාට නැහැ. නමුත් කහ පාට ගතිය එන්න පුළුවන් මේ මාළුන්ට ලුණු අල්ලද්දී කහ එක්කලා. අර වෙළඳ වටිනාකමක් එනවනේ. ඔව්. ඒ වගේම අර විස බීජ නැති කරන්නත් කිරීම තමයි පළමුවෙනිම. හරි. දැන් ඔයගොල්ලෝ බලන්න මේ ලුණු වලට වැටලා තියෙන වතුර ගතිය මේ දැන් ඔය අයිනෙන් බලන්න වතුර ගතිය තියෙනවා දැන්
දැන් ඕක එන්න දිය වේගන එනවා. හරි? දිය වේගන එනවා. එතකොට කිසි බයක් වෙන්න ඕනේ නැහැ. දැන් මාළුන්ගේ උඩ තත්ත්වයට ලුණු තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේක හොඳින් ආවරණය කර ගැනීමයි තියෙන්නේ. හරි. හොඳින් ආවරණය කරගන්න පළවෙනියෙන්ම මේ ටිෂු එකක් ගත්තා. මම shopping නුර කෑල්ලක් උනත් කමන්නේ නැහැ නේ. ඔව් shopping නුර කෑල්ලක් ගත්තා. ඒක හොඳට වටේට හරියට සීල් වෙන විදිහට දාගත්තා. ඊටන් මම මැස්සෝ අහන කතාව ගැනත් පොඩ්ඩක් කියන්න. විතර සීන්නේ. කතාව කියන්නේ දැන් ඕගොල්ලෝ දින 12කට 14කට ඉස්සරින් අරින්න ගියොත් මැස්සා අපි හිතමු දින 5කින් 6කින් ඔයාලා අනේ දාඩි වෙලාද දන්නේ නැහැ කියලා බලන්න ඇරියයි කියලා. ඔයාලා නොදැනුවත්වම මේ ඉහඳ මැස්සා එනවා ගඳ එද්දී එතනට ටක් ගාලා එනවා කොහේ හිටියත් එනවා මැස්සා කොහෙද ඉන්නේ කියලා හොයන්න බෑ ඌ කොහොම හරි ගඳ එනවාද එතනට ආවා ඌ ටක් ගාලා ආවා බිත්තරේ දැම්ම ගියා ඔයාලා දන්නෙත් නෑ ඔයාලට ඇහැට පේන්නත් හම්බෙන්නේ නෑ ඌ ටක් ගාලා බිත්තරේ දාලා ගියා අන්න එතකොට ඔයාලා ප්‍රවේශම් වෙන්නේ නැතුව ඒ කරපු වැඩේ තමයි එතනට ප්‍රධානම හේතුව වෙන්නේ ඒ හින්දා ගත්තු ගමන්ම සීල් කෙරුවා වහලා තිබ්බා ආයේ දින 14කට මෙහා අරින්න එපා. අරින්න එපා. රයිට්. ඔන්න දැන් රෙදි කෑල්ලක් දැම්මා. හරි. දැන් අපි පොලිතින් එක දාලා තියෙන හින්දා අවුලක් නැහැ. ඔක්කොම හොඳට සීල්ලා තියෙන. ඊට පස්සේ මේ පටිය අරගත්තා. හොඳට සීප් වෙන්න. ඔව්. මේ උලන් ටිකක්වත් ඇතුළට යන්නේ නැති යන්න සීල් කරගන්න ඕනේ. ඔව්. දැන් ඔන්න අර රබානකට හැමේ ගෑවා වගේ ඔන්න හරියටම මෙයා කරලා දාලා තිනවා. දැන් කිසි අවුලක් නැහැ. මේක තියෙන තැනකින් හිමීට තිබ්බා. ඒක ඔහේ තියෙයි දින 14ක් යනකම් අත ගන්න එපා මොනවත් කරන්න එපා. ඔහොම තියන්න. ඊට පස්සේ බලන්න කොහොමද තත්ත්වය කියලා. ලුණුයි ගොරකයි තමයි මුල් කාලේ ඉඳලා ආපු ඒ ක්‍රමය. නමුත් ඊට සමහරක් අය රම්ප දානවා සුවඳෙන්න කියලා සමහරක් අය කරපිංච දානවා සමහරක් අය කහ දානවා ඔන්න ඔය වගේ නොඑක ආකාර දේවල් දානවා. ඒක ඉතින් අර අද යුගයේ තියෙන එක එක කැම බීම හදන්න රසකාරක දානවා වගේ ඒ වගේ දේවල්. ඕගොල්ලෝ සමහරක් වෙලාවට මාළු හොදලා අරගෙන හොඳටම වතුර අඩු වෙනකන් තියලා ඉවර වෙලා වෙන්න ඇති ජාඩි දාන්නේ. ඒ ජාඩි දාපුවම මාළු ලුණු ටික දාපුවම ලුණු දිය වෙන්න වතුර නැහැ. අන්න ඒ ප්‍රශ්නේ එනවා. එතකොට මාළුව දවස් ගාණක් යද්දී උඩ ඉන්න මාළුන්ට වතුර නැතුව ගියාම පුසාලන්න බලනවා. අනිත් එක තමයි සීල් කරන එක සීල් කරන්න ඕන. අර ජාඩියට මූඩිය කියලා ප්‍රස්තාව පිරුලක් තියෙන. අන්න ඒ වගේ තමයි හරියට වහන්න ඕන දින 12ක් 14ක් ගියායින් පස්සේ තමයි ජාඩි මුට්ටියක් අරින්නේ. ඒට ඉස්සරින් අරින්නේ නැහැ. හේතුව අර තෙතමනේට තියෙන මාළුන්ට තෙතමනේත් එක්කලා ලුණු ටික හියලා ගොරක දැම්මයින් පස්සේ ඕක වතුර වැඩි වෙලා මාළුන්ගේ උඩ තත්ත්වයට එනකන් එන්න ඒ කාලයක් යනවා. ඊට පස්සේ මාළුවා ගොරකත් එක්කලා මිශ්‍ර වෙලා ඒ හරියට පදම ඇවිල්ලා අපිට පාවිච්චියට ගන්න පුළුවන් සති දෙකක් විතර ගියයින් පස්සේ එතකන් අරින්න අරකයි. අන්න ඒව ප්‍රධානම දේවල්. අනිත් එක තමයි සමහරක් අය උයද්දී සමහරක් අය කියනවා අයියෝ හරි ලුණු වැඩිනේ කියලා. ජාඩි දාලා කන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ සමහරක් අය ජාඩි මුට්ටියෙන් ගත්තු ගමන්ම ඒක හොදන්නේ නැතුව ඒකේ ලුණු අරින්නේ නැතුව කෙලින්ම උයන්න ගන්නවා. අන්න එතකොට තමයි ප්‍රශ්නේ එන්නේ. ඒ ජාඩි වල උවමනා කරන ලුණු සාන්ද්‍රණය අඩු කරලා තමුන්ගේ කෑමට ප්‍රියමනාප අන්දකින් ගන්න වතුරේ දාලා ටික වෙලාවක් තියලා තමයි ජාඩි පාවිච්චියට සුදුසු ආකාරයෙන් කෑම හදන්න ගන්න ඕනේ. එක දවසක් මට කතා කරලා එක්කෙනෙක් කිව්වා වැව් මාළුන්ගෙන් පුළුවන්ද කියලා. සෙප්පිලියව මං කිව්වා හොඳයි. සෙප්පිලින්ගෙන් දාන්න හැබැයි ඔයාලා හොයලා ගන්න පදවි වැවේ ඒ වගේ හොඳට ස්වභාවිකව එන වැව් මාළුන්ගෙන් ගන්න. හැබැයි ලේ තියෙන මාළුන්ගේ මිරිදිය මාළුන්ගේ කරදිය මාළුන්ගේ එන රස ගන්න බෑ. අන්න ඒක හොඳට මතක තියාගන්න. මගෙන් දෙතුන් දෙනෙක් ඇහැවා. ඔය මේ පොළොන්නරුව පැත්තේ ඉන්න එක්කෙනෙක් කතා කරුවා. ඒ වගේම කුරුණෑගල පැත්තේ එක්කෙනෙක් මං කිව්වා හැබැයි ෆාම් වල ඇති කරන බට්ටෝ ගන්න එපා. සෙප්පිලි ගන්න එපා. ෆාම් වල ඇති කරන එවුන්ගේ ඒ උන් કૃතිමව හැදෙන්නේ. අර ෆාම් මිස්සෝ වගේ තමයි. ඒ හින්දා ඔයාලා උත්සාහ කරන්න ස්වභාවිකව වැව්
තියෙනවා ස්වභාවිකව වැව්වල ජීවත් වෙන මේ සෙප්පිලි බට්ටෝ ඒව අරගෙන ඉවරේලා හොඳට කොර ගහලා අර බොක්කු ඔක්කොම අරන් දාන්න. මොකද මඩ ගතිය තියෙන්න පුළුවන්. බොක්කු ඔක්කොම හොඳට අරන් දාලා වරල් කපලා මෙයා කරලා බලන්න. වරදක් වෙන්නේ නැහැ. හැබැයි රස නම් හිතන්න එපා කරදිය මාළුන්ගේ රස එනවයි කියලා. මට ඒක නම් විශ්වාස කරන්න අමාරුයි. දැන් මේ සමහරක් අයට ප්‍රශ්නයක් වෙලා තිබුණා මේ ජාඩි දාලා මේක මේ විවෘත කරද්දී උඩ පුසක් තියෙනවා. සුදු පුස හිටියයි කියලා. ඒ සුදු පුස හිටින්න හේතුව තමයි ඊට යටින් තියෙන මාළු හොඳට තිබුණා කිව්වා. අන්න ඒක තමයි වතුර මදි කියන එකේ තේරුම අන්න ඒක තමයි. ඒ හින්දා පුළුවන් තරම් උත්සාහ කරන්න ලුණු හොඳට දිය වෙන්න දෙන්න ලුණු දාන්න. ලුණු දැම්මට මාළුන්ට වමනා කරන ප්‍රමාණය විතරයි මාළුවගේ ලුණු උරන්නේ. ඊට අමතරව ලුණු තිබුණට අවුලක් නැහැ. ඒක තියෙයි අඩියට බහැලා ඔක්කොම තියෙයි. හැබැයි අර වතුර ටික උඩට ගන්න ඕන මාළුන්ගෙන් උඩට එන්න. අනිත් එක හරියට ලෙවල් එකට බලාගෙන මාළු ටික එලා ගන්න. මොන මාළු හරි කවන්නේ හරියට ලෙවල් එකට අරන් ලුණු දාන්න ටිකක් මාළුන්න නොපෙනෙන්න දාන්න ඕන. ආයේ ලුණු වලට ලෝභ වෙන්න එපා. මාළු නොපෙනෙන්න ලුණු දාන්න. දාලා ගොරකස් ටිකක් දාලා ඒ වගේ කරන්න. ඒ වතුරට කියන්නේ ඊට මාමේ ලුණිජ්ජනේ. ඔව් ඒකට ලුණිජ්ජ කියලා කියනවා. සමහරක් අය ඒක කෑම බීම වලට ප්‍රයෝජනට ගන්නවා. ඔය පොල් සම්බෝල වලට දැන් ඔය මොනවාද? පොප්පර් සම්බෝල අඹරන්න එක එක දේවල් වලට මිරිස් බදින්න එහෙමනේ. ඔව් මිරිස් බදින්න. ඉතින් අපිට වැඩේ තියෙන්නේ අපිට එච්චර මහා විශාලයට කරපුවම ඒ ජාඩි දාපුවම අපි ඕවා ඒ වලට ප්‍රයෝජන ගන්න නැහැ. මොකද ඊළඟ මාස ගානේදී ආපහු ජාඩි වැටෙනවා. ඊළඟ මාස ඒ කියන්නේ අර මාළු වැඩිපුර අවුනාම අද කොටින්ම ජාඩි කරන්න බෑ. අර ආසාවට ඔයාලාට මේ දැනුම් දෙන්නේ. ඔයාලා කැමති නම් කීයකට හරි ජාඩි කණ්ඩාසනම් අරන් කරන්න. නමුත් අපි නම් මේ දවස්වල ජාඩි දාන්නේ නැහැ. හුඟක් අය ජාඩි විකුණන්න තියනවාද කිය මගෙන් අහනවා. අහවට අපි කරන්නේ නැහැ. කරන්නේ නැත්තේ ඔයාලට කියන්නේ මම මාළුවේ ලණ්ඩ ආරම්භ කරපු 1970 ගණන් 75 80 වගේ කාලේදී 80ටත් මෙහා 85 වගේ කාලේදී අපි රුපියල් 60ට 70ට කුඹලාව කිලෝ එකක් යනකම් බලාගෙන ඉන්නවා. රුපියල් 60ට 70ට. අන්න ඒ වගේ යද්දි තමයි අපි අරගෙන ඉවරලා ජාඩි දාන්නේ. සාලයෝ, සූඩයෝ, පේසාලයෝ කිලෝ එක යනවා රුපියල් 10යි 15යි අන්න ඔය වගේ යනවා. ඒ වෙලාවට තමයි ජාඩි දාගන්නේ අපි. දැන් මේ අර ජාඩි මිනිස්සුන්ට දැකලත් නෑ ජාඩි ගැන අහලා තියෙනවා. ඒ හින්දා කෑමට ආසින්ද ඔය ගණන් වලට දානවා. නමුත් අපි නම් මේ දවස්වල ජාඩි දාන්නේ නැහැ. හේතුව මාළු මිල ගණන් වැඩි. අපි එච්චරම අවශ්‍ය නැහැ මාළු තියෙන හින්දා කණ්ඩ දාන්න. ඒ වගේම ඊඩන් මාමේ ගොඩක් දෙනෙක් අහනවා මේ ජාඩි වලට හොඳම මාළු වර්ග මොනවාද? පුංචිම මාළු වගේ ඉඳලා පොඩි විස්තරයක් දෙන්න. ජාඩි වලට ඉතින් හොඳම නම් ඔය කොර ගහන්න ඕනෙත් නෑ. සාලයෝ, සූඩයෝ, සාලයෝ, පේසාලයෝ ඔය වගේ දේවල් කොර ගහන්න ඕනෙත් නෑ. ඒකෙන් ලේසිත් එක්කලයි මාළු ජාඩි දාගන්න. ඒ වගේම තමයි බදින්න කරන්න ගත්තත් කෙලින්ම තාත්තියට දැම්මක හොඳට ලුණු ඇරලා මෙයා කරලා ඔක්කොම කරලා කෙලින්ම තාත්තියට දාලා කණ්ඩ ගනිද්දි දෙහි ටිකක් හරි සේඹල ටිකක් හරි ඒ වගේ දාලා ටේස්ට් එක හදලා කන්න පුළුවන්. එක කූරියෙක් දෙන්නෙක් එක කූරියකුත් ඇති බත් වේලකට කන්න තිබිච්චම ලොකු මාළු ගන්න බලයෝ කෙලවල්ු අරගෙන ගන්න ටිකක් ඒ වගේ ඝනවරේ දිගටම හවුවෙන්න ඕන. ඒ වගේ දෙයක් ජාඩි දාන්න. හොඳයි. Tamanට gedara මේ හදා ගන්නවා නම් මුදල වැඩියෙන් ගියත් කමන්නේ රසට හදාගෙන කන්න පුළුවන් නේ. අන්න ඒකයි. ඔව්. ඒ කියන්නේ ලොකු මාළුන්ගෙන් තමයි ඔය ජාඩි සම්බෝල කියලා හදනවා. ඒ වගේ දේවල් අමතර දේවල් අරිනවා. මොකද පිටරටවල වලට යවන්න වුණාම දරුවෝ යරෙම්ෙන් පිටරටවල වල ඉන්න කට්ටිය ඒ කොහොම හරි කමන්නේ කීයක් හරි දීලා කෙලවල්ලෝ කෑල්ලක් අරගෙන එහෙම නැත්නම් බලයෝ කූරියක් අරගෙන කටු ඇරලා ඔක්කොම කරලා කෑලි විතරක් කපලා ජාඩි දාලා ඒ වගේ අරිනවා. දැන් අපි මේ වැඩේ ඉවර කෙරුවා. ආපහු දින 14කට පස්සේ අපි මේක ඇරලා බලමු. ඇරලා බලලා ඉවරලා ඕගොල්ලන්ට මොනවද අඩුපාඩු මොනවද තියෙන්නේ කින්දමන්ද කියලා ඒගොල්ලන්ට විස්තරය දෙන්න අපි දින 14කින් ආපහු හම්බෙමු මේක අරිද්දි ජාඩි කොහොමද ජාඩි වෙලා තියෙන්නේ කොහොමද ආකාරයෙන් බලන්න. රයිට්. ඔන්න ඉතින් මම ඊඩන් මාමව අද සෑහෙන කාලයකට පස්සේ වීඩියෝ එකක් කරන්න මේ අල්ලගත්තා. ඇත්තටම කිව්වොත් එයා කාර්යබහුලත්වයත් එක්ක එයාගේ තියෙන දරුවන්ගේ වැඩ කටයුතුත් එක්ක එයාව ටිකක් අල්ලගන්න අමාරුයි. අද කොහොම හරි අල්ලගත්තා. ඉතින් මේ ජාඩි පිළිබඳ ප්‍රශ්න ගොඩක් දෙනෙක් අපෙන් අහන නිසා තමයි අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේ ප්‍රවීණයෙක්ගෙන් දැනුම ගන්න නැතුව කාගෙන් ගන්නද? ඒ හින්දා
අපි යලිත් දවසක අවශ්‍ය ඔයගොල්ලන්ට අත්‍යවශ්‍ය දැනුමක් ලබා දෙන්නට ප්‍රයෝජනවත් දැනුමක් ලබා දෙන්නට ඊඩන් මාමව යලිත් දවසක එකතු කරගමු. ධීවර කර්මාන්තයේ අහුමුළු සොයා යන විශ්වදීප නාලිකාවේ තවත් මේවන් හරවත් වැඩසටහන යලිත් දවසක හමු. එහෙනම් ඔබ සැමට ජයෙන් ජයම වේවා.